මම කවිනි තීක්ෂණා. මම වලලේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලයේ ඉගෙනීම ලැබුවේ ඒ ලෙවල් වලට. මට A එකයි B දෙකක් තියෙනවා. මම රංග සර්ගේ තමයි BSD වලට මුල් කාලේ ඉඳලම ආවේ. ඊට පස්සේ ඇග්‍රි වලට සර්ගේ තමයි ගියේ. මට ඇග්‍රි වලට A එකක්, BSD වලට B එකක් තියෙනවා. සර් මට ගොඩක් උදව් කරා. ඇත්තටම එක්සෑම් එකට මාස 6කට 7කට කලින් විතර මම චුට්ටක් ඩවුන් වෙලා හිටියේ. ඊට පස්සේ සර් මට ගොඩක් උදව් කරා. මට මේ BSD sir ගැන කිව්වේ, රංග සර් ගැන කිව්වේ මගේ අයියා. මගේ අයියත් සර්ගේ තමයි ක්ලාස් ආවේ. අයියත් හොඳ රෑන්ක් එකක් දාලා YM campus එකේ තමයි ඉගෙන ගන්නේ දැන්. සෙකන්ඩ් ඉයර් එකේ ඉන්නේ. අයියා තමයි සහෝදරයෙක් විදියට අයියා ඇත්තටම මට ලොකු උදව්වක් කරා. අයියට ඇත්තටම thank කරන්න ඕනි. ඒ වගේම මගේ අම්මයි අප්පච්චි ගොඩක් මට උදව් කරා. හැමතිස්සෙම ක්ලාස් වලට යන්න එන්න හැම දෙයකටම මාර විදියට සපෝට් කරා. රංග සර් තමයි, රංග සර් ඇත්තටම ක්ලාස් සර් කෙනෙක් හැටියට ලොකු උදව්වක් කරා මට. සබ්ජෙක්ට් එක අර මේ එකපාරට ඩවුන් වෙච්ච ගමන් මං ඇත්තටම පොඩ්ඩක් අතෑරියා මේ මගේ තිබ්බ ටාගට් එක හැමදේම. ඉතින් ඒ අවස්ථාවේදී සර් මට ගොඩාක් උදව් කරා මගෙත් එක්ක කතා කරලා, ගෙදර අයත් එක්ක කතා කරලා ආයෙත් මම කොහොම හරි මේකෙන් හොඳ රෑන්ක් එකක් දාගන්න. ඉතින් මේ ගොඩක් ස්තුතියි සර්ට. සර් හින්දා තමයි හැමදේම, සර් හින්දා සමාජ ගැන හැමදේම ඉගෙන ගත්තා. ඉතින් ගොඩක් ස්තුතියි සර්ට.